ඒ යාළුවනේ කොහොමද ඉතින්? ඔන්න ඉතින් මම අද තවත් අලුත් වීඩියෝ එකක් අරන් ආවා. ඉතින් මේක මේ ජපානයේ වාහන සර්විස් කරන හැටි තමයි මම අද අරගෙන ආවේ. ඉතින් මේක කරගන්න තියෙන්නේ අපිටමයි. සෙල්ෆ් සර්විස් එකක් තියෙන්නේ. අපි වාහනේ එතෙන් අරන් ගිහලා මේ සල්ලි දාලා එතන තියෙන සිස්ටම් එක. සිස්ටම් එක අපිට ඕන විදිහට මේ ඕන දේවල් දාලා ෂැම්පු කරනවා නම් එහෙමයි. ඒ විදිහට ඔප්ෂන් ගොඩක් තියෙනවා. ඕන කැමති ඔප්ෂන් එක සිලෙක්ට් කරලා ඊට පස්සේ අපි මේ වාහනේ සිලෙක්ට් කරලා ඒක ඕකේ කරලා ඊට පස්සේ වාහනේ එතෙන්ට ගිහලා පාක් කරන්න තියෙන්නේ. ඊට පස්සේ ලාම් එකක් වෙනවා. ඊට පස්සේ වාහනේ ග්ලාස් ඔක්කොම මේ උස්ස ගන්නවා. උස්සලා මේ පාක් කරන්න තියෙන්නේ. ඊට පස්සේ ඔටෝම මේ මැෂින් එක වැඩ කරන්න පටන් ගන්නවා. ඉතින් ඊට පස්සේ මේ වීඩියෝ එකේ තියෙන්නේ ඒ ආකාරයට වාහනේ මේ හොදනවා. ඉතින් හොදලා ඉවරලා ඩ්‍රයි කරන එකත් කරනවා. උලම් පාරක් කරලා වාහනේ වතුර ඔක්කොම මේ වේලලා දානවා. ඉතින් අපිට මහන්සි වෙන්න දෙයක් නැහැ. වාහනේ දාලා අපිට තනියම අපිට ඕන විදිහට වාහනේ හොද ගන්න තියෙනවා. ඉතින් මේක පිළිහිලා තියෙන්නේ මේ ගොඩක් සෙඩ් වල තමයි. මේ සෙඩ් වල මේ තෙල් ගහගෙන මේ වාහනේ වොෂ් කරන වාහනේ වොෂ් කරගෙන ඉතින් යන්න තියෙන්නේ. තව දෙයක් වාහනේ මේ හොදලා ඉවරලා ඊට පස්සේ අතුල වැකුම් කරගන්න මේ ඩස්ට් එක එතකොට වැටලා තියෙනවා නම් මොනවා හරි මේ දූවිලි වැලි ඒවා තියෙනවා නම් ඔක්කොම වැකුම් කරගන්නත් පුළුවන් මේ ස්ථානෙන්න. ඉතින් වාහනේ අපිට සියලු දේම මෙතනින් කරගෙන යන්න පුළුවන්. මේ වෙලා යන්නේ මේ අපිටම කරගෙන අපිට කැමති විදිහට ඒ දේවල් කරගෙන යන්න පුළුවන්. ඉතින් ඔයාලා බලන්න වීඩියෝ එක ලංකාවෙත් මේ වගේ තියෙනවද කියලා.
බලන්න ඔයාලා දැක්ක නිලපාණේ කොහොමද තමන් විසින් වාහනයක් හොදගන්නේ කියලා. ඉතින් තවත් මේ වගේ ලස්සන වීඩියෝ හැමෝම subscribe කරන්න, like කරන්න, comment කරන්න. එහෙනම් goodbye.